ගුඩ ඉවිනිං ගයිස්. හරි, දැන් අපි පළවෙනි වෙබ් ටියුටෝරියල් සීරීස් එක මම අද පරිණතම් පටන් ගත්තා. ඇත්තටම මම හිතුවා මේ වගේ මම ඔයාලට ඒ වීඩියෝ එකදී කිව්වා අපි ඇන්ඩ්‍රොයිඩ් වලත් කියන්නේ මොබයිල් ඇප්ලිකේෂන් ඩෙවලොප්මන්ට් ඇන්ඩ්‍රොයිඩ් ස්ටුඩියෝ වලින් මම වීඩියෝ සීරීස් එකක් පැරලල්ව ගෙනියනවා කියලා. මම ඇත්තටම දැන් ඒකේ පළවෙනි වීඩියෝ එකට තමයි මම දාන තමයි මම දැන් ආවේ. ඇත්තටම මට කියන්න සතුරුයි වීඩියෝ එක දාලා පැයක් යද්දී views 75ක් 80ක් වගේ ආවා. මම ඇත්තටම ඒක එක්ස්පෙක්ට් කරේ නැහැ මේ එච්චර views ගණක් එයි කියලා. ඇත්තටම thanks ඒ වගේ තමයි වීඩියෝ දිග නම් බලන්න මට ඔයාලගේ review දෙන්න. මොකද මට වීඩියෝ එකේ සවුන්ඩ් වල පොඩි ප්‍රශ්නයක් තිබුණා. මම වීඩියෝ එක ආයෙ අප්ලෝඩ් කරා. අන්න ඒ වගේ reviews කියනවා දෙන්න. මොකද මම ගොඩක් ලොකු කෙනෙක්. මම එදිනෙදා පාවිච්චි කරන දේවල් වලින් තමයි වීඩියෝස් කරන්නේ. ලොකු මුකුත් නැහැ. ඒ කියන්නේ වෙනස් මුකුත් නැහැ. අන්න ඒකයි පොඩි පොඩි මේවා වෙයි. ඔයාලා මේ වීඩියෝ වලින් ඉගෙන ගන්න දේවල් ගන්න මට ඒකයි මට වෙන්න ඕනේ. හරි, අපි එහෙනම් පටන් ගමු. මම Android Studio configuration මුලින් දැම්ම කරන්නම්. මොකද ඒක ගොඩක් tough. ඒ කියන්නේ මුලින්ම දන්නේ නැති කෙනෙක් කරගන්නවා කියන්නේ ඒක සැහැණ අමාරුයි. මට වුණත් පළවෙනියෙන්ම Android Studio setup කරගද්දී එක එක ප්‍රශ්න ආවා. අන්න ඒකෙන් මම අලුතෙන් user account එකක් හදලම අලුතෙන්ම මම ඔයාලට පෙන්වන්න තමයි මේ මම Android Studio එකේ Android Studio project එක කරන්නේ. අද project එකේ කිසිම දෙයක් කරන්නේ නැහැ. ඔයාලා අද configuration එක තමයි දෙන්නේ. ඒ වගේම තමයි මේකේ ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා අපි ප්‍රොඩක්ට් ප්‍රොජෙක්ට් එක මොකක්ද කියන එක. කියන්නේ Android Studio කියන්නේ Android ප්‍රොජෙක්ට් එකක්. ඒ වගේම තමයි මේක මම ඔයාලට කරන්න යන්නේ කියන්නේ පොඩි ප්‍රොජෙක්ට් එකක්. ඒ කියන්නේ මොබයිල් ඇප් එකක් මම ඔයාලට කරන්න යන්නේ. අපි වෙබ් ඇප්ලිකේෂන් එකේදී කරේ කියන්නේ ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එක. අන්නේ ස්ටුඩන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකම තමයි වෙබ් ඇප් එක මොබයිල් ඇප් එකකට මම කරන්න යන්නේ. මේකෙදි මම පාවිච්චි කරන ටෙක්නොලොජිස් තමයි Android Studio. කියන්නේ Android Studio තමයි native. මම ඔයාලට මුලින්ම මේක කියන්නම්කෝ. ඇත්තරම මොබයිල් ඇප්ස් කිව්වම අද වර්ග තුනක් තියෙනවා. මොබයිල් ඇප්ස් තියෙන එකක් හයිබ්‍රිඩ්, නේටිව්, මොබ් වෙබ්. හයිබ්‍රිඩ් කියන්නේ සෝරි මම කරම නේටිව් එකෙන් පටන් ගන්නම්කෝ. නේටිව් කියන්නේ වෙබ් මොඩියුල් මුකුත් පාවිච්චි කරන්නේ නැහැ. තනිකරම Android Studio එකේ කරන Android Studio එකකින් අපි ඇප් එකක් හදනවා කියන්නේ ඒක තනිකරම නේටිව් ඇප් එකක්. web app එකක් කියන්නේ දැන් අපිට පුළුවන් නේ web technology කියන්නේ angular js, angular ඔය වගේ website එක කියන්නේ website එකක තියෙන web content වලින් mobile app හදන්න පුළුවන් නේ. අන්න ඒ වගේ වට කියන්නේ web app කියලා. මම ඇත්තටම මේ තුන ගොඩක් ගැඹුරින් කියන්නේ නැහැ. මම සරලව තේරෙන්න පොඩි කෙනෙක්ටවත් තේරෙන විදිහට තමයි මම මේ කියන්නේ. එතකොට hybrid app කියන්නේ ඔය දෙකේම දෙකම ද හයිබ්‍රිඩ් කොහොමද තේරෙන්නේ? ඔය දෙකම තියෙනවා එතන. ඒ කියන්නේ හයිබ්‍රිඩ් එකක්. දෙමෝන් එකක්. හයිබ්‍රිඩ් එකක් කියන්නේ ඒක. දැන් සරලව මම ඔයාලට ඔක කිව්වේ මට දැන් අපි අද නේටිව් ඇප් එකක් තමයි කරන්න යන්නේ. මම මේක රියුස් කරන්නේ Android Studio. Android Studio ගත්තම Kotlin සහ Java කියන ලැන්ග්වේජ් දෙකෙම කරන්න පුළුවන්. මම යූස් කරන්නේ Java සහ මම හිතුවා Firebase කරොත් හොඳයි කියලා. වලම MySQL අපි web app එකේ යනවා. ඒ වගේම තමයි මම Flutter ඉදිරියේ Flutter video දාන්න බලාපොරොත්තු වෙනවා. Flutter video ගන්න MySQL වලින්. අනිත් මම Fedora Firebase ගැනත් ඔයගොල්ලන්ට යම් කිසි idea එකක් එනවනේ. අනික Firebase free අපිට use කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඒකෙන් මම Firebase use කරලා ඔයාලට මේ tutorial set එක මම ඉදිරියට කරගෙන යනවා. අද ඒව මූත් කරන්නේ අද තනිකරම configuration විතරයි. හරි, අපි එහෙනම් බලමු. ඒ වගේම කියනවා මේ මගේ Facebook page එක Sachi bro ඔයාලට මම මේ දෙන videos හොඳයි නම් ඇත්තට මේක මම කියන්න ඕනේ. මම මේක කරන්නේ කැම්පස් ඉන්න දෙයක් දන්න අයට වැඩිය කිසිම දෙයක් නොදන්න දැන් ස්කූල් ලීවර්ස්ලා ගෙදරටලා කැම්පස් එක නිකන් ඉන්න ඒ වගේ අයට ප්‍රයෝජනවත් වෙන්නේ. ඒකින්ද මේක බලන අය ඔයාලා හිතනවා නම් ඒ වගේ අයට මේක ප්‍රයෝජනවත් වෙයි කියලා ඔයාලා page එක share කරන්න, like කරන්න, ඒ වගේම මේ මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම තමයි මම මේ
FBපේජ එකට දාන්නෙත් මේ YouTube channel එකට දාන content එක තමයි. ඒවල links ම තමයි දාන්නේ. වෙන වෙනස් දේවල් දාන්නේ නැහැ. කෙනෙක්ට Facebook හිටියේ නැහැ කියලා ඒකත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මගේ YouTube channel එක හරහා ඔයාලට මේ videos බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මට කියන්න ඕනේ ඔයාලා මගේ video series එකක් බලන මුල ඉඳන් බලන්න. දැන් මේ පළවෙනි video එක. ඔයාලා පස්සේ video බලනවත් මුල ඉඳන්ම බලන්න. කියන්නේ තේරෙන්නේ නැහැ නැත්තම් මම මේ කරන්නේ පහළම මට්ටමේ කියන්නේ කිසිම දෙයක් නොතේරෙන අයට හින්දා මට මේ මම ඒක කියන්න ඕන අනිවාර්යයෙන් මොකද අනික තමයි මම source code එක කිසිම තැනක දාලා නැහැ ඒක හින්දා පොඩ්ඩක් ඔයාලා ඕන source code එක මගේ email එක දානවා මම description එකේ email එකක් දෙන්න හැබැයි මම recommend කරන්නේ source code ඉල්ලන්න එපා ඔයාලා තනියෙන් කරන්න video එක බලාගෙන හරි කමන්නේ තනියෙන් කරන්න එතකොට ඔයාලට idea එකක් එනවා මේක කොහොමද ඇත්තට වෙන්නේ මේක කොහොමද කරන්න කියලා අනිත් එක තමයි මට මේකත් කියන්න ඕනේ දැන් සාමාන්‍යයෙන් අපි මොබයිල් ඇප් එකක් ටෙස්ට් කරන්න ඕනේ ඒක ටෙස්ට් කරන්නේ මේ අප මොබයිල් ෆෝන් එක ඇන්ඩ්‍රොයිඩ් ෆෝන් එක ඇත්තටම දැන් ඇන්ඩ්‍රොයිඩ් ස්ටුඩියෝ එකේ තියෙනවා එමියුලේටර් එකක් කියලා. ඒ කියන්නේ එයා ඇන්ඩ්‍රොයිඩ් ස්ටුඩියෝ ID එකෙන් හදාගන්නවා virtual mobile phone. ඒ කියන්නේ mobile phone එකක් නැහැ එතන අපි mobile phone එකක් හදාගන්නවා. අපි app එක run කරලා test කරගන්න. අන්න එහෙම එකක්. හැබැයි මම හිතනවා ගොඩක් අයගේ RAM එක ගොඩක් අඩුයි. මේක RAM එක 8GB තිබ්බත් මා විදිහට හිර වෙනවා. අන්න ඒකින්ද emulator එකක් පාවිච්චි කරන්න අමාරු වෙන්නේ. අන්න ඒ හේතුවින්ද මම පාවිච්චි කරන්නේ මගේ mobile phone එක තමයි USB debugging වලින් machine එකට connect කරලා එතනින් තමයි මම run කරන්නේ මගේ phone එකට. දැන් ඔයාලට ඔක USB debugging වෙන open කරන්නේ කොහොමද කියලා දන්නේ නැතුව ඇතිනේ. අන්න ඒකින්ද මේ video එකේ description එකේ මම link එකක් දාලා තිනවා ඒක කියන්නේ මම මගේ video එක කොහොමද USB debugging open කරන්න කියලා enable කරන්න කියලා ඒක බලන්න ඒක බලනකොට පස්සේ ඔයගොල්ලෝ තේරි මොකද මම අතරමැද මේ දේවල් කරන්නේ නැහැ හරි අපි එහෙනම් පටන් ගමු මුලින්ම කියන්න ඕනේ ඔයාලා ගිහිල්ලා Android Studio එක Android Studio කියලා Google එකේ search කරන්න එම සර්ච් කරාම මේ එනවා install android studio ගිහිල්ලා ඔයාලට මේක තේරෙනවනේ ගිහිල්ලා ඔක install කරගන්න. install කරගත්තට පස්සේ මේ මම මොකද setup කරලා නැහැ මම ඒ install කරලා තියෙන එකක්ම තමයි ගන්නෙ. මෙතන android studio තියෙනවා ඒක open කරන්න. මේම android studio කියන්නේ ගොඩක් powerful tool එකක්. ඒකින්ද ඒක ටිකක් slow. ඔයාලට ලොකු high performance machine එකක් තියෙනවා ප්‍රශ්නයක් නෑ හැබැයි මගේ machine එකේ වුණත් ඒක පොඩ්ඩක් හිරම පොඩ්ඩක් පොඩි වෙලාවක් අපිට යනවා ඒක ගැන වැඩි හිතන්න එපා මොකද trouble එකක් නෙමෙයි ඒක ඔයාලට ඒක හරියට බලා ගන්න ඕන නම් මේ task manager open කරලා බලන්න ඒකේ මේ android studio එක background එක run වෙනවා ඒක ඒ කියන්නේ ඒක run වෙන process එක පොඩි කාලයක් යනවා හරි මේ open වෙනවා මේ විදිහට මම වීඩියෝ එක පොඩ්ඩක් ඔෆ් කරලා තියෙන්නේ මේ විදිහට දැන් මගේ නම් SDK තියෙනවා SDK තියෙන ඉන්නේ කියන්නේ මගේ මැෂින් එකේ තියෙනවා SDK එකින්ද යාලා තියෙන ඒවා හොයා ගන්නවා නැත්තම් මම කොහොමද SDK ඩවුන්ලෝඩ් කරන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්නම් හරි දැන් මෙහෙම ආවා මේ සෙටප් එක. සෙටප් එක ගන්න පස්සේ මෙතනින් කරම නෙස්ට් එක දෙන්න. දීලා ඔයාලා ස්ටෑම්ම් ගමන් කරන ස්ටෑන්ඩඩ් වලින් ස්ටෑන්ඩඩ් මේකින් යන්න. මම නම් යූස් කරන්නේ ඩාකියුලා ටීම් එක. ඔයාලා කැමති එකක් ලයිට් හරි ඩාකියුලා හරි පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ එකනම Android SDK මේ දේවල් ටික ඒ වගේ virtual device එකත් install කරන්න. ඒ වගේ දැන් මට කියන්න ඕනේ මේකට මේ total download size 1.42 GB. ඉතින් ටිකක් වෙල් ටික වෙලාවක් යනවා. හොඳ connection එකක් තියෙන්න ඕනේ. හරි. එක ෆිනිෂ් කරාට පස්සේ මෙතන ඉන්ස්ටෝල් වෙනවා
මේක ඉතින් එක වෙලාවක් යනවා ගොඩක් කම්පෝනන්ට් තියෙනවා. අපේක ඉන්ස්ටෝල් වෙන්න දීලා අපි බලමු මොකද ඔයාලා මේ ඉන්ස්ටෝල් වෙන කියන්නේ මේක ඩවුන්ලෝඩ් වෙන එක නෙවෙයි ඩවුන්ලෝඩ් වෙන එකේ මොකද ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මම ඩවුන්ලෝඩ් කරන ස්ටෙප් ටික කිව්වා දැන් මම අපි බලමු මේක ඉන්ස්ටෝල් වුණාට පස්සේ මොනවද ඉතිරි ටික කොහොමද කරගන්නේ කියලා හරි දැන් මම ඉස්සෙල්ලා හරි මම දැන් ඉස්සෙල්ලා කියපු විදියට දැන් මේක අර ඉන්ස්ටෝල් වෙන්න ඕන ටික ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ කියන ඩවුන්ලෝඩ් වෙන්න ඕන කොම ටික ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා දැන් මෙතන ෆිනිෂ් වුණාට පස්සේ අපිට Android Studio එක දැන් ඔක්කොම SDK ටික ඩවුන්ලෝඩ් SDK කියන්නේ Android දැන් Android Studio වලින් අපි Java ලින්නේ කෝඩ් කරන්නේ කෝඩ් කරන එක කම්පයිල් වෙලා ඒක මොබයිල් ෆෝන් එකට ඉන්ස්ටෝල් කරන්න පුළුවන් විදියට ඒ APK එකක් නේද? ඔයාලා දන්නවා සාමාන්‍ය APK විදියටනේ මේ මොබයිල් ඇප් Android 12 මේ ඉන්ස්ටෝල් වෙන්නේ. අන්න එක හදා ගන්න ඕනේ environment එක තමයි Android SDK වලින් කරන්නේ. හරි. දැන් අපි ද අලුත් Android start a new Android Studio project කියන එකට ගිහිල්ලා අපි ඒකටම empty activity කියන එක set කරන එක ලේසි. කියන්නේ අපි මොකොත්ම නැහැ අපි තමයි කෝඩ් කරන්නේ මම රෙකමන්ඩ් කරන්නේ ඒක තව තියෙන ඕන ඕන ඇක්ටිවිටි ඔයාලා කැමති නම් ඒවා පාවිච්චි කරන්න පුළුවන් මම මේකට දෙනවා නේම් එක විදිහට Android tutorial කියලා මේ වගේ හිතන්න පුළුවන් පැකේජ් නේම් එක ඊට පස්සේ මෙතන ඇවිල්ලා මේක සේව් වෙන කියන්නේ මැෂින් එකේ කොහොමද සේව් වෙන්නේ කියලා. ඒක ඉතින් ඔයාලා කැමති තැනක් එයාලා ඔයා දෙන්න. සාමාන්‍යයෙන් මම මගේ ප්‍රොජෙක්ට් ඔක්කොම ඒක good practice එක. කියන්නේ ඔක්කොම Android ප්‍රොජෙක්ට් ඔක්කොම එක තැනක මම තියන්නේ. ඉතින් විතර මෙතන Java set කරන language එක minimum API level. ඒ කියන්නේ ඔයාගේ මේ software app එක install කරන්න පුළුවන් අඩුම API කියන්නේ අඩුම Android version එක. දැන් මේකේ Android 4 තියෙන්නේ. ඔව්. සාමාන්‍යයෙන් Jelly Bean වගේ දාන්නකෝ. Jelly Bean වල දැන් Jelly Bean කියන්නේ සාමාන්‍ය මේ your app will run on approximately 99.6 of devices. ඒ කියන්නේ ලෝකේ දැන් තියෙන devices වලින් මෙච්චර ප්‍රමාණයකට ඒක අවුලක් නැහැ ඇති. හරි. වස ෆිනිෂ් කරන්න. මට මැෂින් එක පොඩ හීන වෙනවා. පොඩ හීන වෙලා තියෙන්නේ. හරි. දැන් අපිට Android Studio කෝපන් වෙනවා මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා පොඩ්ඩක් මේක slow වෙනවා මේ පළවෙනි පාරට අපි මෙතන ඔයාලා ක්ලික් කළා බලුවොත් මෙතන දැන් background එකේ run වෙනවා කියන්නේ එකකෝම ඉන්ඩෙක්සින් වෙනවා අවශ්‍ය තව මොන හරි දේවල් තියෙනවා නම් ඒ දේවල් ඩවුන්ලෝඩ් වෙනවා ඒකට යම් කිසි කාලයක් යනවා මේ ඉන්ඩෙක්සින් ටික ඔක්කොම ඉවර වෙනකන් ඔයාලා ඉන්න හරිද මම පෙන්නන්න කොහොමද මේක වැඩ කරන්නේ කියලා හරි දැන් sync වෙලා project එක ඔන්න දැන් open වෙලා තියෙනවා තියෙති මේ app කියලා folder එකක් තියෙනවා folder එක ඇතුලේ ඔයාලා බලන්න මේ menu face කියලා එකක් තියෙනවා java කියලා එකක් තියෙනවා rest කියලා එකක් folder එකක් තියෙනවා එතන මේ මොනවද මම මේ ඔක්කොම ගැන කතා කරන ඉස්සරහ වීඩියෝ එකේදී මොකද මම coding ගැන කරන්නේ මේ java කියන එක ඇතුලේ තියෙනවා ඔයාලා බලුවොත් com.example.android tutorial කියන එක තමයි main activity කියලා මේක තමයි අපේ code එක අපි use කරන Java code එක තමයි මේ තියෙන්නේ. මේ rest කියලා folder එකක් තියෙනවනේ. ඒකේ තියෙනවා layout කියලා තව folder එකක්. ඒක ඇතුලේ activity main කියලා තියෙනවා. මේක තමයි
මේ ඉන්ටර්ෆේස් එක. එතකොට මේ රෙස් කියන ෆෝල්ඩර් එක ඇතුළේ තමයි අපේ UI ටික. එහෙම නැත්නම් ෆ්‍රන්ට් එන්ඩ් එක තියෙන්නේ. අපේ බෑක් එන්ඩ් එකට සම්බන්ධ දේවල් ටික තියෙන්නේ. ඒක බිස්නස් ලොජික් ටික අපි ලියන්නේ මේ Java ෆෝල්ඩර් ඇතුළේ. දැන් ඔයාලට පැහැදිලි ඇති කොහොමද මේක වෙන්නේ කියලා. දැන් අපි මේක රන් කරොත් මේ නිකම්ම hello world එකක් app එකක් වගේ ඕනේ තියෙනවා. ඒ වගේ මම නම් setup කරලා තියෙන්නේ emulator එකක්. ඔයාලට මේ emulator එකක් open කරමු අපි. setup කරමුකෝ මේ open AVD manager කෙනෙක් click කරපස්සේ emulators තියෙනවා. emulator එක අපිට ගන්න පුළුවන්. මම දින එක delete කරන්නම්කෝ. create virtual device. මේක අවශ්‍යම නැහැ. මට ඕන කෙනෙක් ඉන්නව නම් මොකද මම USB debugging video එක link එක දාන්නම්. ඒක බලන්න. ඒක බැලුවට පස්සේ ඔයාලට තේරෙයි. ඒ කියන්නේ USB debugging වලින් අපිට පුළුවන් phone එකට connect කරලා phone එකේ දැන් කෙනෙක් Android Studio එකේ phone එකේම run කරන්න පුළුවන් mobile app එක. එහෙම නැතුව අවශ්‍ය කෙනෙක් ඉන්නව නම් emulator හරහාම යන්න මම මේක කියන්නම් කොහොමද emulator setup කරගන්නේ කියලා. මේ ඔයාලා කැමති එකක් කොහම සයිස් එක ඒව වෙනස් වෙන විදිය මම සාමාන්‍යයෙන් එක ගන්නම්කෝ. දැන් මේ pixel 3 එකක් ගන්න. අරන් එක next දෙනවා. දීලා ඔයාලට මොකද දාන්න ඕනේ Android. මම Q දානවා. දාන්න පුළුවන් උඩම version එක දාන්න. උඩම version එක දාලා නම ඒකේ නම හරි ඔටෝමැටික් දෙන්න මේක දීලා ෆිනිෂ් කරන්න. ෆිනිෂ් කරාට පස්සේ Android virtual device එක create වෙනවා. ඊට පස්සේ දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත එකනේ අපිට මේ basic එක run කරන්න ඕන. මේ button එක දෙන්න run කරන්න. run කරන්න. මේකට පොඩි වෙලාවක් යනවා. ඔයාලයි time එක අරගෙන එතන ටයිම් එකක් යනවා මේ මොකද emulator එක open වෙන්න. ඒ වගේම තමයි මම මේක open කරනකම් මම ඔයාලට කියන්න. මේකෙන් මම ඔයාලට කිව්වා මොකද්ද අපි කරන්න යන application එක කියලා. ඒ කියන්නේ store management system එකේ mobile app එක application එක කරන්නේ. ඒකෙන් තමයි Android දැන් මේක Java වලින් කරන්නේ. XML වලින් තමයි front end එක. back end එක Java link කරන්න. එතකොට ඔයාලා පොඩ්ඩක් දැනගන්න ඕනේ Java ගැන. ඉතින් Java පොඩ්ඩක් බලන්න. මොකද මම නැත්තම් මම මේ කියන ඒවා මම කෝඩ් මොකද කෝඩින් ඔයාලට නොතේරෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා නොතේ තේරෙන්නෙම නැත්තම් කිසිම දැනග තේර මම එක්ස්ප්ලেইন කර කර තමයි කරන්නේ. තේරෙන්නෙම නැත්තම් මට මේ ඊමේල් එකක් දාන්න. මගේ ඊමේල් එකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාන්නම්. මේ වගේ තැන් තේරෙන්නේ නැහැ කියලා මම එතකොට ඒ අදාළ දේවල් වලට වෙනම වීඩියෝ සීරීස් එකක් කරන්නම්. ඒ වගේම තමයි ඔයාලට මේ වීඩියෝ සීරීස් එක හොඳ නම් මේක කාට හරි තව කෙනෙක්ට ප්‍රයෝජනවත් දෙයි කියලා හිතනවා නම් page එක share කරන්න ඔයාලගේ යාළුවෝ අතරේ share කරලා එයාලාත් දෙයක් ඉගෙන ගනි විශේෂයෙන්ම ඉගෙන ගන්න කියන්නේ ගෙදර ඉන්න නංගිලා මල්ලලා ඉන්නවනේ campus එකකින් හරි job එකක් හොයාගන්න නම් හරි එයාලට යම් කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන් මේකේ මේ මොකද මේවා ඉගෙන ගත්ත කියලා අපතේ යන්නේ ඉන්දා ඒක ගොඩක් හොඳයි. හරි දැන් මේ විදිහට emulator ඔන්න මේක තමයි virtual device එකක් කියන්නේ. emulator එකක් කියන්නේ මේක. ඒ කියන්නේ මේ දැන් phone එකක් තියෙනවා සාමාන්‍ය. ඇත්තට phone එකක් නැහැ. හැබැයි උනට අපිට machine එක හදලා දෙනවා phone එකක් වගේ device එකක්. පොඩි වෙලාවක් යනවා මේක execute වෙන්න. ඔයාලට පේනවා මේ ෆෝන් එක දැන් ඔන්න ෆෝන් එක ඔන් වෙනවා. ඒක චූටි වෙලාවක් ගන්නවා. පොඩ්ඩක් ඒක ඔන් වෙනකම් ඉමු ෆෝන් එක. හරි මේ විදිහට අපේ emulator එක නැත්නම් අපේ virtual phone එක start කරලා තියෙනවා. දැන් අපි run කරමු අපේ app එක. අපි බලමු app එක ඔන්න දැන් එකේ මේ phone එකේ අපි run කරනවා. එහෙනම් දැන් install වෙනවා
ෆෝන් එක ඇප් එක ඔන්න ෆෝන් ඇප් එක ඉන්ස්ටෝල් වෙලා තියෙනවා දැන්. මේ ආල්ට බලා ගන්න පුළුවන්. ඇප් එක ඔන්න Android tutorial ඇප් එක. බලුවත් මේ තියෙන්නේ. අපේ ඇප් එක. හරි මේක තමයි දැන් බේසික් ඇප් එක. අපි ඊළඟ ටියුටෝරියල් එකේ ඉඳන් මේක ගැන අපි කොහොමද ඉතිරි කෝඩ්